හැලෝ, කොහොමද ඔයගොල්ලන්ට? පුංචි වීඩියෝ එකක් ගෙනාවේ මේ පෝක් බටර් ඇද අරගන්න විදියක්. ඉතින් දැන් නම් වැඩ ගොඩක් තියෙනවා. තියෙන්නේ පෝක් බටර් මේ FZ එකක් තියෙනවා CT100 දෙකයි. මේ ඔයිල් සීල් පෝක් ඔයිල් ඒ සියල්ල මාරු කරලා ඒ වැඩ ටික කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගෙත් පෝක් බටයක් ඇද වෙලා තියෙනවා නම් අරන් එන්න පෝක් බට ඇද අරින්න පුළුවන්. ඇදලා අපිට පාවිච්චි කරන්න පුළුවන් ටික කාලයක්. අලුතින් දානවට වැඩිය හොඳයි ඔරිජිනල් එක ඇදලා පාවිච්චි කරන්න ගන්න. කැපිලා නම් ඇදලා වැඩක් නෑ. මං කියන අර සාමාන්‍ය කැපිලා නැතුව පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වෙ තියෙනවා නම් ඒක ඇදයි නම් ඒක ක්ලීන් කරලා පාවිච්චි කරාට කමක් නෑ. එතකොට බෝර් කපනවා. ඒ හැම දේම කරගන්න පුළුවන් අපිව ෆලෝ කරන්න. ඉතින් හැමෝටම.